අධිකරණ ඇමතුමන් විසින් ළමා හා තරුණ තැනැත්තන් පිළිබඳ ආරක්ෂා පනත සහ තරුණ වර්ධකරුවන් පිළිබඳ ආරක්ෂා පනත සංශෝධනය කිරීමට කරන ලද ඉල්ලීමකට අවසර ලබා දීලා තිබෙනවා. මෙතෙක් ශ්‍රී ලංකාවේ පවතින නීති අනුව ළමයින් හැටියට ගැනෙන්නේ වයස 14ට වඩා අඩු දරුවන් පමණයි. නමුත් මෙතෙක් කල වයස 14 16ට වඩා වැඩි ළමින් විසින් සිදු කරන වැරදි වෙනුවෙන් 16ට වඩා වැඩි දරුවන් සඳහා කරන අධිකරණ ක්‍රියාමාර්ගවලින් පසු වුන් සිරගත කිරීමක් කරනවා පුනරුත්ථාපනය කරන්නේ නැතුව අන්තර්ජාතික ළමා සහ තරුණ තැනැත්තන් පිළිබඳ ආඥා පනතට අනුකූලව එම වයස් සීමාව අවුරුදු 14 ඉස්සර 18 දක්වා වැඩි කරන්නට කැබිනට් පනල අනුමැතිය ලබා දීලා තුන යටතේදී ඉදිරි කාලයේදී වයස 18ට වඩා අඩු ළමයින් දරුවන් ළමයින් ලෙසත් ඔවුන් විසින් කරන වැරදි සඳහා ඔවුන්ව අධිකරණයෙන් පසුව සිරගත කිරීම නොකර පුනරුත්ථාපන සඳහා යොමු කරන්නටත් අවශ්‍ය අනුමැතිය ලබා දීලා තුන. ඉතම සාධනීය තත්ත්වයක්. මොකද ඔවුන් දරුවන් හෝ ළමයින් හැටියට වයස 18 දක්වා සලකන්නේ අන්තර්ජාතික තත්ත්වයන් යටතේදී. එහිදී ලංකාවටත් එම නීති අනුකූල වන පරිදි ඉදිරියේදී පුනරුත්ථාපන සඳහා ඔවුන් යොමු කරනවා සිරගත කිරීමකින් තොරව. එබෙන්ම කම්කරු අමාත්‍යවරයා හැටියට නිමල් සිරිපාල සිල්වා අමාත්‍යතුමන් විසින් සේවකයින් සේවයේ යෙදවිය හැකි වයස් සීමාව අවුරුදු 16 දක්වා ඉහළ දැමීම සඳහා කම්කරු නීති සංශෝධනය කරන්නටත් කරන ලද ඉල්ලීමකට යෝජනාවකට කැබිනට් අනුමැතිය ලැබිලා දීලා තිබෙනවා. දැනට ලංකාවේ පවතින නීතිය අනුව වයස අවුරුදු 15 දක්වා පමණයි දැනට එම නීතිය යටතේ සේවය කරන්නට බඳවා ගන්න පුළුවන්න්නේ 15 වෙනි ඉහළට. හැබැයි අනිවාර්ය අධ්‍යාපනයේ වයස අවුරුදු 16 දක්වා පැවතිය යුතුයි කියන නීතිමය රාමුව යටතේදී මින් පසුව සේවය සඳහා යොදවා ගත හැකිවන්නේ අවුරුදු 16න් පසුව වයස් කාණ්ඩවලට පමණයි. මෙතෙක් කල තිබුණු නීතිය තවත් වසරකින් ඉහළට යනවා. වයස 16 දක්වා අනිවාර්ය අධ්‍යාපනයත් සේවය සේවය යොදවා ගැනීම වැළැක්වීමත් මෙම නීති හරහා සිදු වෙනවා. ඒ නිසා අදාළ නීති පාර්ලිමේන්තුවට ඉදිරිපත් කොට අනුමැතිය සඳහා අවශ්‍ය ඒ කැබිනට් පණ්ඩල අනුමැතිය ගරු කම්කරු ඇමතුමාට ඊයේ කැබිනට් පණ්ඩලයේදී ලැබුණා. Breaking.lk